එන්න යන්න අතරමං නොවී කතරගමට. යව් කොහොමද ඔයාලට? ඉතින් අපි ලංකාවට ගිය වෙලාවේ ගියපු ගමන් වලින් එක ගමනක් තමයි කතරගම. අපි හිතුවා ඒ ගමන ඔයාලත් එක්ක බෙදා ගන්න. ඉතින් අපි බලමු අපි කතරගම ගියපු ගමනේ ලස්සන තැන් රසමුසු තැන් කොහොමද කියලා. ඔන්න පැය 3කට ආසන්න ගමනකින් පස්සේ අපි ආවා අපි නවාතැන් ගන්න හිටපු තැනට. එතන UD ගාඩන්. ඉතින් මුලින්ම කියන්න ඕන එතන ඇත්තම බජට් පොට් එකක්, බජට් ප්ලේස් එකක් සහ විශේෂම කාරණය තමයි කතරගම දේවාලයට සහ කිරිවෙහෙරට පයින් යන දුර. ඒක තමයි විශේෂම දේ. ඒ දේවලුත් එක්ක තමයි අපි එතන තෝරගත්තේ සහ නිස්කලංක තැනක්. ඉතින් ඔගොල්ලෝ මෙතන ගිහිනුත් ඇති, සමහරකට යන්න හිතන් ඇති. ඉතින් මං යන්න හිතන් ඉන්න කට්ටියට මෙතන රෙකමන්ඩ් කරනවා සහ ගිහින් තියෙනවා නම් ඒ අත්දැකීමුත් ඔගොල්ලෝ කමෙන්ට් කරන් යන්න. ඒ වගේමයි කියන්න ඕනේ කාලෙකට පස්සේ ගොඩක් කාලෙකට පස්සේ කතරගම ගියේ. ඉතින් ගොඩක් දේවල් ගොඩක් වෙනස් වෙලා තියෙනවා. හරිම ලස්සනයි. හිතාගන්න බැරි විදිහට හදලා තියෙනවා, වෙනස් වෙලා තියෙනවා. ඉතින් ඒක ගැන නම් ගොඩක් සතුටුයි. හරිම ලස්සනයි දැන් කතරගම.
අපි ගෙදර එන්න පිටත් වෙලා ගියා තිස්සමහාරාමයට. තිස්සමහාරාමේ මෙන්න මේ වගේ තැනකදී අපිට හම්බුණා මේ වගේ මාළු බැදලා රොටි හදලා ඒක අමුතුම තැනක්. ඉතින් හරිම ලස්සනයි. අපි ඒකත් හොඳට කාලා බීලා එතනිනු අපි ඊට පස්සේ එන ගමන් අපිට හම්බුණා හම්බෙන් වගේ බෙලිමල් දන්සලක්. බෙලිමල් දන්සලෙනුත් අපි බෙලිමල් බීලා එහෙමම ගෙදර එන්න පිටත් වුණා. ඉතින් ඔහොම තමයි අපේ සවාරිය ඉවර වුණේ. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්. අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. චාෝ.